නැගිටපන් යකෝ සහනක නැගිටපන් පිනා ඇවිල්ලා. මට පිනා. මේ 10 බී පන්තියනේ. මොකද්ද ඉතින් ඔය ළමයින්ට දැන් තියෙන විෂය? සර් ආවේ නෑ. දැන් සර් ජයසේකර සර්ගේ ඉතිහාසයේ පීරියඩ් එක තියෙන්නේ. අද ජයසේකර සර් නම් නිවාඩු. කමක් නෑ. මං අද ඔය ළමයින්ගෙන් ප්‍රශ්න ටිකක් අහන්නම් ඉතිහාසෙ. හරි? කොහෙන්ද පටන් ගන්නෙ? හරි. විජය රජතුමා ලංකාවට ආපු ගමන් හම්බ වුණේ කාවද කියලා කවුද දන්නේ? මුලින්ම හම්බ වුණේ කවුද ලංකාවේ? කුවේණි නේද සර්? හරියට හරි. කුවේණි තමයි හම්බ වුණේ. ඉතින් මේ හමුව මොන වගේ හමුවීමක්ද? මං අහන්නේ ඒක සුහදශීලීව පිළිගත්තද මෙයාව නැත්තම් මොන වගේ හමුවීමක්ද? මම අහලා තියෙන්නේ සර් සුහදශීලීව පිළිගත්ත කියලා. හරියට හරි. සුහදශීලීව තමයි පිළිගත්තේ. ඉතින් තව මේ ගමන ගැන අපි දැනගන්න. ආන් එකෙන් නිදි. නැගිටපන් යකෝ සහනක නැගිටපන්. නැගිටපන්. මොකෝ ඊයේ රෑට පොල් කැඩුවද? ඔව් සර්, මේ අපේ ගෙදර දානයක් සර් අද මේ ඊයේ හවස් වරුවේම පොල් හොයලා තිබුණ නැති හින්දා තාත්තා ඊයේ රෑ මාව ගහට එව්වා. ඈ? ඒකට කමක් නෑ. පන්තියට ආවනම් අහන් ඉන්න ඕන නිදා ගන්න නැතුව. කියනවා බලන්න, විජය ආපු වෙලාවේ කවුද විජයව පිළිගත්තේ? විජයව පිළිගත්තේ චන්ද්‍රිකා වෙන්නේ නැති නේ? එයා නම් හරි විහිළුයි. චන්ද්‍රිකා කොහෙද යකෝ විජය රජතුමාගේ කාලේ? ආ විජය රජතුමා මේ කුවේණි, කුවේණි. කුවේණි. කියලා බලන්න ඊළඟට කොහොමද කුවේණි විජයව පිළිගත්තේ? කුවේණි විජයව පිළිගත්තේ කොහොමද කියන්නේ? ඒ කාලේ එහෙම ඇඳුම් තිබුණෙත් නෑනේ, හෙළුවෙන් වෙන්නේ නැති නේ? හෙළුවෙන්? විජය රජතුමා කුවේණි පිළිගත්තේ හෙළුවෙන්. පලයන් පන්තියෙන් එළියට. අද ඉස්කෝලේ ඇරුණට පස්සේ මගේ ඔෆිස් එකට ඇවිල්ලා මාව හම්බ වෙන්න ඕන හරිද? පලයන් එළියට. Sorry sir. කුවේණි විජය පිළිගත්තේ හෙළුවෙන්. සර් මට ඉස්කෝලේ ඇරුණාම එන්න කිව්වේ. තමුසේ කරපු වැරද්ද තේරෙනවද? කුවේණි හෙළුවෙන් නෙවෙලු පිළිගත්තේ නේ. මොන මගුලක්ද ඔය තමුසේ කියන්නේ? තමුසේ කරපු වැරද්ද මම උගන්නන වෙලාවේ නිදාගත්ත එක නැතුව කුවේණිගේ මගුලක් නෙමෙයි. තමුසේලාට දැන් සැප වැඩි අයිසේ. මිනිහෙක් වෙන්න ජීවිතය හදාගනින් ඔක්කොටම කලින්. ගෙදර අම්මට තාත්තට බරක් වෙන්න එපා. හොඳට ඉගෙන ගනින්. ඒ මනුස්සයෝ දුක් මහන්සි වෙන්නේ උඹට ඔය හැමදේම ලබා දෙන්නේ. මනුස්සයෙක් වියන් ඉස්සෙල්ලා. උඹලට දැන් ඇත්තට සැප වැඩි. ඒ කාලේ අපි ඉගෙන ගන්න කාලේ යකෝ මට මුකුත් තිබුණේ නෑ. අපේ තාත්තා කරේ හේන් ගොවිතැන්. යකෝ මට පෑනක් ගන්න.